සුබ මධ්‍යහනක් ITN මධ්‍යහන පුවත් විකාශය සමගින් මම දනුෂ්ක බණ්ඩාර මම මල්කී උගලමත් ප්‍රථම නවදහනේ ප්‍රවෘත්ති සිරස් තල වෙත මත්කුඩු කිලෝ 769ක් විනාශ කෙරේ මද්‍රව්‍ය වැළලීමට ජනපතිගත් තීරණය අපි බරපතල දඬුවම් වලට යනවා මරණීය දඬනේ ක්‍රියාත්මක කරනවා අපි ඒක ඒ ගැන දින තීන්දුව කරලා ඉවරයි මම මතින්තර රටකට අවශ්‍ය තරම් ප්‍රතිපාදන මම මුදල් නැමතුමක් සාකච්ඡා කරා මද්‍රව්‍ය නැති කරන සටන සාර්ථකව ගෙනියන්න අපි තව තව මුදල් ලබලා දෙන්න අන්න ඒක වැඩිපුර ප්‍රතිඵල ලැබෙන්න ඒ මුදල් ලබලා දෙනවා මාතර වෙලියත් දුම්රිය මග ලබන අටවෙනිදා ජනතා අයිතියට නේපාලයේ සුලිකුණාටුවකින් 28 දිනකු මියගොස් 400කට තුවාල මත්කුඩු කිලෝග්‍රෑම් 769යි ග්‍රෑම් 464ක් ගිනි තබා විනාශ කිරීම මේවන විට සිදු කෙරෙමින් පවතිනවා ඒ කැලණිය වගුරුවෙල පිහිටි සුරවීර ගබඩා සංකීර්ණයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මෙය සිදු කෙරෙනවා පසුගිය වසරේ ජනවාරි 15 වනදාද මත්කුඩු කිලෝග්‍රෑම් 926ක් විනාශ කෙරුණා පොලිස් මත්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ මූලිකත්වයෙන් උයි මෙම කටයුතු සංවිධානය කෙරෙන්නේ එදිනෙන් පසු අත්අඩංගුවටගත් කොකේන් මත්ද්‍රව්‍ය තොගයයි අද මෙසේ විනාශ කෙරෙන්නේ විනාශ කිරීමේ කටයුතු ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුව සිදු කෙරෙන බව මද්‍රව්‍ය නිවාරණ ජනාධිපති කාර්යසාධන බලකායේ අධ්‍යක්ෂ සමන්ත කිතරවාරච්චි මහතා ප්‍රකාශ කළා මද්‍රව්‍ය ජලයේ දියකර සෙල්සියස් අංශක දහසකට වැඩි උෂ්ණත්වයක් සහිත උඳුනකට දමා විනාශ කිරීම සිදු කෙරෙන්නේ මහේස්ත්‍රාත්වරුන්ගේද අධීක්ෂණයේ යටතේයි කොමන අභියෝග මැදේ උද නීති විරෝධී මද්‍රව්‍ය ජාවාරම ටෙරෙහි සටන සාර්ථක අවසානයක් කරා මෙහෙවන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා ජනාධිපතිතුමා මෙම අදහස් පළ කළේ ඊයේ පස්වරුවේ මෝදර ට්වින් ස්ටයින් උද්‍යානයේ පැවති මද්‍රව්‍ය විරෝධී වැඩසටහන අමතමින් මතින් නිදහස් රටක් වෙනුවෙන් සිදු කරන විශේෂ දේව මෙහෙයන් අනුතුරුව බස්නාහිර පළාත් කතෝලික දෙව්මැදුර අසල සිට විරෝධතා පෝරු ප්‍රදර්ශනය කරමින් නිහඬ උද්ඝෝෂණයක් පැවැත්වුණා කොච්චිකඩේ ශාන්ත අන්තෝනි ග්‍රෑන්ඩ් පාස් ශාන්ත ජෝෂප් වත්තල ශාන්ත මරියා යන දෙව්මෙදුරු වලින් පැමිණි විරෝධතා පාගමන් මෝදර ට්වින් ස්ටයින් උද්‍යානයට එක්ව විශේෂ දැනුමත් කිරීමේ වැඩසටහනක් පවත්වනු ලැබුවා මෙහි විශේෂ අනුශාසනය සිදු කළේ අති උතුම් මල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන් වහන්සේයි ඊට සර්වාගමික නායකින් එක්ව සිටියා ඔබතුමා මේ ආරම්භ කරලා තියෙන වැඩ කටයුත්ත තව දුරටත් ශක්තිමත්ව විශේෂයෙන් මේ මද්ද්‍රව්‍ය වලට මද්ද්‍රව්‍ය ගෙන්වන ඒ වගේ දේවල් වල කිසිම සිත් හැරීමක් නැතිව ඉතාමත්ම දරදඬුව මේ වැඩ කටයුත්ත දිගටම කරමින් අපේ දරුවන් විනාශ කරන්නට මාන බලන ඒ අයට ඒ සුදුසු දඬුවම් ලබා දෙන්න බය වෙන්න එපා කියලා මම ඔබතුමාගෙන් විශේෂයෙන්ම ඉල්ලා සිටින්නට කැමතියි මම ජනාධිපතිතුමාට විශේෂයෙන් මතක් කරන්න කැමතියි එතුමා නීතිය ක්‍රියාත්මක කරන්න ඉදිරිපත් වෙලා ඉන්නවා. ඒ නීතිය ක්‍රියාත්මක කිරීමේදී එතුමා ගත්ත නීතිපේ පියවර ආපස්සට ගන්න එපා. සමහරු කියාවේ ඔබ එතුමාට ඕක මහා පාප කර්මයක් ඔය වැඩේට අහු වෙන්න එපයි කියලා. එල්ලු ගහගේ නහදර කොට අද ලෝකේම ඉන්න බාල වෛද්‍යවාසියක් කාර්යෝ බාල කොට කතා කරන්න ඉදිරිපත් වෙලා තියෙනවා. ඔබතුමාට කිසි පවක් ඇති වෙන්නේ නැහැ. ඒ සියලු පවල්ට වඩා මේ රට බේරා ගැනීම මේ ජාතිය බේරා ගැනීම උත්සවයක්. එහිදී අදහස් දක්වූ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා. පළවෙනි වතාවට කාලෙකින් පස්සේ මද්ද්‍රව්‍ය විනාශ කරේ 2017. දැන් ආපහු මද්ද්‍රව්‍ය විනාශ කරනවා. පළවෙනි වතාවට එක රජයක අවුරුදු දෙකක් කාලෙදී දෙපාරක් මද්ද්‍රව්‍ය විනාශ කළා තිබෙනවා. එහෙනම් මද්ද්‍රව්‍යයට විරුද්ධව වැඩි වැඩියෙන් අපි ක්‍රියා කරන්න ඕනේ. මේක පොලිසියට විතරක් සීමා වෙලා නැහැ. මේ සටනට අපි කැප වෙන්න ඕනේ. මේ සටන ඉදිරියට ගෙනියන්න ඕනේ. ඒ වගේම අලුත් නීති ඕනේ. අපි දැන් මේ නීති ක්‍රියාත්මක කරගෙන යනවා. මේ අපි දැන් අද කළා තියෙන්නේ තියන අංශ එකතු කළා. කාර්යක්ෂ කිරීම. අලුත් තාක්ෂණයේ දිහා බලලා මේ ක්‍රමවේදයේ නවීකරණයක් එන අවුරුදු දෙක තුලේදී අපිට ඇති කරන්න උවමනායි කියලා මම කියන්න කැමතියි. ඒකට උවමනා මුදල් ලබලා දෙනවා. මද්ද්‍රව්‍ය නැති කරන සටන සාර්ථකව ගෙනියන්න අපි තව තව මුදල් ලබලා දෙන්නම්.
එහිදී රැස්ව සිටි පිරිස ඇමතු ජනාධිපතිතුමා පැවසුවේ මද්‍රව්‍ය ජාවාරමට එරෙහි තම සටන දියත් කළේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස සිටි සමයේ සිට බවයි. මද්‍රව්‍ය ජාවාරංකාරෝ ආණ්ඩු පෙරලනවා, ආණ්ඩු හදනවා, තමන්ට අවශ්‍ය දේශපාලඥයෝ බලයට පත් කරනවා, තමන්ට විරුද්ධ දේශපාලඥයෝ බලයෙන් පහ කරනවා. මම මේක හොඳට දැනගෙන තමා මේ වැඩේට අත ගහලා තියෙන්නේ. නැත්නම් මටත් බය ඉන්න තිබුණා මේ ජාවාරංකාරයෙන්ගේ නොයෙකුත් තර්ජන එල්ල වෙන නිසා, මැතිවරණවලදී මට බලපාන නිසා මට සද්ද නැතුව ඉන්න තිබුණා. මම මේ වැඩපිළිවෙල දිගටම අරගෙන ආවා. සෞඛ්‍ය ඇමතිවරයා කාලේ සිගරට් අරක්කු වලට විරුද්ධව අලුත් නීති හැදුවා. ඒවා සම්මත කරන්න අධිකරණයට යන්න සිද්ධ වුණා. හෙරොයින්, හෂීෂ්, මරිජුවානා, කොකේන් මෙවැනි නීති විරෝධී බද්‍රව්‍ය රටේ බරපතල විදිහට ව්‍යාප්ත වෙන බව පෙවුණා. ඒ නිසා අපි මේ වැඩේට අත ගැහුවා. මේක ලොකු අභියෝගයක්. ඒ අභියෝගේ බාර අරගෙන තිබෙනවා අපි. අපි නීති ශක්තිමත් කළා, නීති ශක්තිමත් කරනවා. අපි බරපතල දඬුවම් වලට යනවා. මරණීය දඬනේ ක්‍රියාත්මක කරනවා අපි ඒක. ඒ ගැන දින තීන්දුව කරලා ඉවරයි මම. ඒ නිසා අපිට මේවා තීරුම් ගන්නට උනේ මේ තිබෙන අභියෝගයට යහපත් සමාජයක් හදන්න රටක ශක්තිමත් නීති තියෙන්න ඕනේ, නීති ක්‍රියාත්මක තියෙන්න ඕනේ, දඬුවම් තියෙන්න ඕනේ. ඒ දඬුවම් ක්‍රියාත්මක වෙන්නට ඕනේ. නව තාක්ෂණීය සමග පොදු ප්‍රවාහන සේවාව ශක්තිමත් කිරීමේදී අප රට තව පියවර රැසක් ඉදිරියට යා යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. සුහුරු තාක්ෂණ ප්‍රවාහන ක්ෂේත්‍රයට මඟ පාදමින් ජාත්‍යන්තර ප්‍රමිතියෙන් යුතුව ඉදිකළ කොට්ටාව මාකුඹුර බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානය ජනතා අයිතියට පත් කිරීමේ උත්සවයට එක් වෙමින් ජනාධිපතිතුමා මෙම අදහස් පළ කළා. මහානගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයේ මෙහෙයවීමෙන් ඉදි වූ කොට්ටාව මාකුඹුර බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානය මගින් ජනතාවට බස් රථ, දුම්රිය සහ කුලී රථ සේවාව යන ප්‍රවාහන අවශ්‍යතා එකම ස්ථානයකින් සපුරා ගැනීමට අවස්ථාව හිමිවනවා. දක්ෂිණ අධිවේගී මාර්ගයේ ඔස්සේ කොළඹ දෙසට පැමිණෙන වාහන මෙම මධ්‍යස්ථානයේ නවතා දුම්රිය හෝ බස්රිය භාවිත කරමින් තම අවශ්‍යතා ඉටු කර ගැනීමටද මහ ජනතාවට අවස්ථාව සලසා දී තිබෙනවා. LED පුවරු මගින් නිරන්තරයෙන් ජනතාව දැනුවත් කිරීම, GPS තාක්ෂණය ඔස්සේ මගින්ට අවශ්‍ය දුම්රිය හෝ බස්රිය එම මොහොතේ ඇති ස්ථානය දැන ගැනීමට හැකිවීම මෙහි කැපිපෙනෙන ලක්ෂණයක්. මීට අමතරව අන්තර්ජාලය මගින් ප්‍රවේශපත් වෙන් කිරීම මෙන්ම දුම්රිය හා බස්රියේ එකම ප්‍රවේශ පත්‍රයකින් ගමන් කළ හැකිවීම විශේෂත්වයක්. ස්වයන් ප්‍රවේශ පත්‍ර ලබා ගැනීමේ පහසුකම, විවේකාගාර, සනීප ආරක්ෂක පහසුකම්, බැංකු පහසුකම්, ආපන ශාලා සහ ජනතාවට අවශ්‍ය බිල්පත් ගෙවීමේ මධ්‍යස්ථාන ආදී පහසුකම් රැසක් මෙම මධ්‍යස්ථානයේ පිහිටුවා තිබෙනවා. විධිමත් නඩත්තුවකින් සහ කළමනාකරණ ක්‍රියාවලියකින් මේ සමන්විත වන අතර මධ්‍යස්ථානයේ සියලු බලශක්ති අවශ්‍යතා සපුරා ගන්නේ සූර්යකෝෂ මගින්. සමරු පළකේ නිරාවරණය කර බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානය විවෘත කළ ජනාධිපතිතුමා එහි නිරීක්ෂණ චාරිකාවකද නිරත වුණා. අනතුරුව පැවති උත්සව අවස්ථාව අමතමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සඳහන් කළේ මෙම මධ්‍යස්ථානයේ ඉදිකිරීම පොදු ප්‍රවාහන සේවාව ශක්තිමත් කිරීම වෙනුවෙන් තැබූ වැදගත් පියවරක් බවයි. නව ඉදිකිරීම්, නව සැලසුම්, ඒ වගේම නව තාක්ෂණය සමග නාගරික සංවර්ධන වගේම භෞතික සම්පත් සංවර්ධනය තුළ අපේ විවිධ ක්ෂේත්‍රවල සිටින විද්වතුන් විද්‍යාඥයින්ගේ කාර්ය සැලසුම් කිරීම සහ ක්‍රියාත්මක කිරීම පිළිබඳව මෙම අමාත්‍යාංශයේ හරහා මීට පෙර ආණ්ඩුවලට වඩා නව පියවර රාශියක් ලැබුවා. වෙනස්කම් රාශියක් කළා. ඒ වගේම කරගෙන යනවා. මේ මාකුඹුර බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයට මුල්ගල්ල තියලා වැඩ ආරම්භ කළේ 2015 අපේ රජය ආවට පසුව. මේ කෙරෙන නව ව්‍යාපෘති, මේ නව ඉදිකිරීම සමග අපි මුහුණ දෙන අනිත් ප්‍රශ්නේ තමයි මේ ආයතනවල නඩත්තුව සහ කළමනාකරණය. දැන් මේ ගොඩනැගිල්ල නව තාක්ෂණයත් එක්ක විධිමත් සැලසුම් සහගතව විශේෂයෙන්ම ඒකාබද්ධ වූ ප්‍රවාහන සේවාව සමග පොදු ප්‍රවාහන සේවාව ශක්තිමත් කිරීමේ ඉතාමත් වැදගත් පියවරක්. එදී අමාත්‍ය පාර්ලිමේන්තු චම්පික රණවක මහතාද අදහස් පළ කළා. අපි කඩවත මෙවැනිම ප්‍රවාහන මධ්‍යස්ථානයකට මුල්ගල තැබුවා. එහි පළමු පියවරත් මේ වසර අවසානයේ වෙන්න පෙර විවෘත වෙනවා. ඊළඟට අපි කටුනායක 18 කණුවේ මෙවැනිම බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයක් ඇති කරන. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා ප්‍රධාන බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථාන දෙක බත්තරමුල්ලෙත්, ඒ වගේම කොළඹ පිටකොටුවේ දුම්රිය ස්ථානයත් බස් රථ නැවතුම් පොළවල් එකතු කරලා කටයුතු කරන්න. අඹේපුස්සේ සිට මර්දානට පිටකොටුවට ඊළඟට මේ කැලණිවැලි දුම්රිය මාර්ගය නවීකරණය කරන්න, මේක ප්‍රධාන ප්‍රවාහන නාලිකාවක් බවට පත් කරන්න දැන් ව්‍යාපෘතිය දියත් කරලා තිනවා ආසියානු සංවර්ධන වැඩපිළිවෙල යටතේ. ඒ වගේම අපි කොට්ටාවේ බස් නැවතුම අපි අමතක කළා නෑ. එතන අපි බස් නැවතුමක් ඉදි කරගෙන යනවා. එතනින් ආරම්භ වෙන බස් රථ එතනින් දිගටම පවත්වගෙන යනවා ඇති. නීතිපති දෙපාර්තමේන්තුවේ කටයුතු ස්වාධීන මෙන්ම කඩිනම් විය යුතු බව විදේශ අමාත්‍ය තිලක් මාරපණ මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. ඒ අයවැය කාරක සභාවස්ථා විවාදයට එක් වෙමින් පාර්ලිමේන්තුවේ වැඩිදුර තොරතුරු මනෝජ් ගොඩවිතාරණගෙන්.
දේශීය කිරිපිටි කර්මාන්තයේ කිසිදු බිඳවැටීමක් සිදු වී නොමැති බව කෘෂිකර්ම ග්‍රාමීය ආර්ථික කටයුතු පශු සම්පත් සංවර්ධන වාරිමාර්ග සහ දේවර ජලද සම්පත් සංවර්ධන අමාත්‍ය පී හැරිසන් මහතා අද ප්‍රකාශ කළා පාර්ලිමේන්තුවට යොමු වුණු වාචික ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් එමෙන්ම දේශීය කිරි නිෂ්පාදනය වර්ධනය වී තිබෙන බවත් එහිදී අමාත්‍යවරයා සඳහන් කළ සිටියා වාචික පිළිතුරු අපේක්ෂාවෙන් ප්‍රශ්න ඇසීමෙන් අනතුරුව අද ප්‍රධාන විවාදය ආරම්භ වුණා අයවැය කාරක සභා අවස්ථා විවාදයේ 15 වන දිනයි අද ක්‍රියාත්මක වන්නේ ඒ අනුව අමාත්‍යංශ දෙකක වැශේෂ අද අවධානයට ගෙන තිබෙනවා අධිකරණ හා බන්ධනාගාර ප්‍රතිසංස්කරණ අමාත්‍යංශය රාජ්‍ය පරිපාලන හා ආපදා කළමනාකරණ අමාත්‍යංශවල වැශේෂයි අද මෙසේ විවාදයට ගෙන තිබෙන්නේ එෙහිදී අදහස් දක්වමින් පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රියදර්ශන යපා මහතා සඳහන් කළා අප පනත සංශෝධනය කිරීමට අවධානය යොමු විය යුතු බව ඒ තුලින් බන්ධනාගාරවල තදබදය අඩු කරගත හැකි බවයි ඔහු පැවසුවේ ඒ වගේම මේ විවාදයේදී අදහස් දක්වමින් පාර්ලිමේන්තු මන්ත්‍රී ජයම්පති වික්‍රමරත්න මහතා සඳහන් කළා නීතිපති දෙපාර්තමේන්තුවේ කාර්යක්ෂමතාව ඉහළ නැන්වීමට පසුගිය කාලය තුළදී හැකි වූ බව එවැනි සේවකයන්ගේ වැටුප් ඉහළ දමා අලුතින් සේවකයන් බඳවා ගැනීමටත් කටයුතු සිදු කර තිබෙන බව ජයම්පති වික්‍රමරත්න මහතා සඳහන් කළා විශේෂයෙන්ම නීතිපති දෙපාර්තමේන්තුව ස්වාධීන ආයතනයක් බවට පත්වාගෙන යාමේ අවශ්‍යතාවය සහ ඒ වෙනුවෙන් ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව ජයම්පති වික්‍රමරත්න මහතා කරුණු දක්වමින් සඳහන් කර සිටියා මෙහිදී තිලක් මාරපණ මහතා අදහස් දක්වමින් සඳහන් කළා නඩු පැවරීමට හා අවසන් කිරීමට විශේෂයෙන් යම් කිසි කාල සීමාවක් පැනවිය යුතු බව යම් පැමිණිල්ලක් විමර්ශනය සඳහා වසරක කාලයක් ලබා දිය යුතු බවත් එම කාලය තුළදී නඩු පැවරීමට නොහැකි නම් විත්තිකරුවන් නිදොස් කොට නිදහස් කළ යුතු බවත් ඔහු සඳහන් කරමින් කියා සිටියා විශේෂයෙන්ම නඩු ප්‍රමාද වීම කනගාටුදායක තත්ත්වයක් බව තමයි තිලක් මාරපණ මහතා මේ විවාදයේදී පාර්ලිමේන්තුවේ අදහස් දක්වමින් සඳහන් කර සිටියේ මම හිතින් ප්‍රවෘත්ති වෙනුවෙන් මනෝජ් කුඩ විතරණ පාර්ලිමේන්තු සංකීර්ණයේ සිට එළඹෙන ජනාධිපතිවරණයේදී රාජපක්ෂ වරුන්ට එරෙහිව සියලුම සිවිල් සංවිධාන පෙළගස්වන බව අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. හොරණ ගල්පාත ප්‍රදේශයේ පැවති ජන හමුවක් අමතමින් ඒ මහතා මේ බව කියා සිටියා. විදායක ජනාධිපතිලා හිටපු ජනාධිපතිලා ඔක්කොම පරාද කළා අපි ජයග්‍රහණය කළේ. එන ජනාධිපතිවරණයත් අපි ජයග්‍රහණය කළා. තමුන්නාසලට ඉදිරියට කියන්නම් කවුද ජනාධිපති අපේක්ෂකය. එතකොට අපි ඒ සඳහා විශාල පුළුල් පෙරමුණක් පිළිනවා. ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණක්. ඒක හදන්නෙත් ඔක්කොම වැඩ කටයුතු කරන්නේ මම. අගමැතිතුමා මට බාර දෙනවා. අපි මෑයින් පළවෙනි දාට ඒක සියලු නායකයෝ එක්කවලා ඒක ප්‍රකාශයට පත් කරනවා. මේ රටේ තියෙන බොහොම සිවිල් සංවිධාන, බහුජන සංවිධාන, සිවිල් දේශපාලන පක්ෂ මේ ඔක්කොම කට්ටිය අපි කියනවා රාජපක්ෂලට විරුද්ධව. කිසිම දරුවෙක් අනාගතයේදී අපි පිටිපස්සේ ඇවිල්ලා රැකියාවක් ඉල්ලන්නේ නැති තත්ත්වයට අපි මේ රට පොසත් රටක් බවට පත් කරනවා. ඒ නිසා මේ ගමන අපි යන්නට ඕනේ මිනිසුන්ගේ යහපත සහ රටේ යහපත සඳහා. ඒ සඳහා අපි ඔක්කොම එක්කවෙලා කණ්ඩායමක් විදිහට යමු. විදුලි බල ගැටලු ඇතුළු කරුණු කිහිපයක් සම්බන්ධයෙන් මේ දිනවල දේශපාලන වේදිකාවේ විවිධ අදහස් පළවනවා. එවැනි අදහස් කිහිපයක් දැන් පරාජය වෙච්ච වැය ශීර්ෂ දෙක නැවත වතාවක් අයවැය තුන්වෙනි වර කියවීමට කලින් අනුමත කරගන්න අවශ්‍ය කටයුතු කරගෙන යනවා. අපි සම්දානයක් හදනවා. අපි සාකච්ඡා කරනවා හැම පක්ෂයත් එක්කම. හැබැයි ඒ කරන්නේ එක එක්කෙනාව මේ රටේ නායකයෝ කරන්න නෙමෙයි. අපි ඒ කරන්නේ මේ රට වැටලා තියෙන ප්‍රපාතේ ගොඩ ගන්න පුළුවන් නායකයෙකුට අපි මේ රට බාර දෙන්න ඕනි හින්දායි අනාගතයේදී එන්න තියෙන ඕනෑම මැතිවරණයකට අපි සූදානම් වෙයි. නමුත් ඒ අතරේ පාලකයන්ට හඬන කල කියන දේ තමයි මේ දුර්දාන්ත ඒකාධිපති විදායක ජනාධිපති ධුරය අවශ්‍ය කරන්න ඕනි. නැවත ජාතික ආණ්ඩුවක් අටවන්න තමයි දැන් නගලන්නේ ජනාධිපති ධුරය අවශ්‍ය කිරීම පැත්තකට. පෞගේ අවුරුදු 10 ආණ්ඩු කර ඒගොල්ලෝ 1994 ඉඳලා අවුරුදු 23ක් විදුලි බල ඇමතිලා ඉඳලා තියෙන UNP කෙන නෙමෙයි විපක්ෂයෙන්. එහෙනම් ඒගොල්ලන්ට විදුලි අර්බුදයට විකල්ප ප්‍රම කරන්න තිබ්බා. දේශපාලනයෙන් ඔබට ගිහිල්ලා මේ රටේ ප්‍රධාන විෂයන්ට ජාතික ප්‍රතිපත්ති හදන්න ඕන ආණ්ඩු මාරු වුණා කියලා වෙනස් වෙන්නේ නැති. විදුලි බල ඇමතිවරු හිටපුව සියලුම දෙනා අද මේ විදුලි කප්පාදුවට වග් කියන්නෝ. විදුලි බලාගාර ඇති කළ අවුරුදු ගානක් විදුලි දුන්නට පස්සේ ඒ කිවිසුම් වල අන්තර්ගත වෙන්න ඕනේ අවසානයේ විදුලි බලාගාරය ලංකා විදුලි බල මණ්ඩලයට අයිති වෙනවා. එහෙම නැත්නම් පවතින වටිනාකමට විකුණනවා. ඒ කිවිසුම් වල එහෙම දෙයක් සම්බන්ධ නැහැ. නොරොච්චෝල් විදුලි බලාගාරයේ හැදුවේ පරණ තාක්ෂණයක් විතර පරණ යන්ත්‍ර උපකරණත් ඇතුව ඒකයි දැන් සියවතාවක් විතර කඩා වැටුනේ. ඒ කඩා වැටීමත් එක තමයි අද මේ විදුලි ප්‍රශ්නයට සතුමක් ලබා දෙන්න නොහැකි වෙලා තියෙන්නේ. බොරැල්ල රතවාහන අංශයේ හිටපු ස්ථානාධිපතිවරයා රිය අනතුරකට ලක්කර පලා යාමේ සිද්ධිය සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාර ගතව සිටි ඩිෆෙන්ඩර් රතේ රියතුරු වන නවින්දු ඔමේෂ් රත්නායක යන අය අප මත මුදා හැරුණා. කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයයි නියෝගය නිකුත් කළේ.
රුපියල් ලක්ෂ 5ක බැගින් වූ ශරීර ඇප මත සැකකරු මුදාහැරීමට නියෝග කෙරුණා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර වාර්තාවක් ඉදිරිපත් කරමින් පොලිසිය අධිකරණයට දන්වා සිටියේ නඩුවේ සැකකරුවන්ට එරෙහිව මහාධිකරණයේ හමුවේ නඩු පැවරීම සඳහා නීතිපතිවරයාගේ උපදෙස් ලැබී ඇති බවයි. සිද්ධියට සම්බන්ධ සැකකරුවන් 7 දෙනෙකුද මීට පෙර ඇප මත මුදාහැරුණා. නඩුව ලබන 22 වෙනිදා යලි කැඳවීමට නියමිතයි. බීමතින් රියපදවා අනතුරක් සිදු කළ බව කියන සිද්ධිය සම්බන්ධයෙන් කරුණු දැක්වීමට ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමේ නායක දිමුත් කරුණාරත්න අලුත් කඩේ රතවාහන අධිකරණයේ වෙත අද පෙරවරුවේ පැමිණියා. බොරැල්ල කිංසිපාර ප්‍රදේශයේදී මෙම අනතුර සිදු වුණේ ඊයේ අලුයමයි. මාර්ග වර්ණ සංඥා උල්ලංඝනය කරමින් ඔහු පැදවූ රියෙහි ත්‍රිරෝද රථයක් හැපී තිබෙනවා. ඉන් ත්‍රිරෝද රථයේ රියදුරු සුළු තුවාල ලැබුවා. සිද්ධිය සැකකාර දිමුත් කරුණාරත්න පොලිස් අප මත මුදාහැරුණේ අද දින අධිකරණයේ පෙනී සිටිය යුතු බව දැනුම් දෙමින් ඒ අනුවයි ඔහු අද අධිකරණයට පැමිණියේ. මාතර බෙලියත් දුම්රිය මාර්ගයේ සියලු කටයුතු නිමකොට ලබන අප්‍රේල් 8 වෙනිදා ජනතා අයිතියට පත් කරන බව නියෝජ්‍ය ව්‍යාපෘති අධ්‍යක්ෂ ප්‍රියන්ත දීගල මහතා පවසනවා. ඒ මහතා මෙවදහස් පළකලේ මාතර බෙලියත් දුම්රිය මාර්ගයේ නිරීක්ෂණ චාරිකාවකට එක් වෙමින් දවින තාක්ෂණයේ යොදා ගනිමින් සියලු ඉදිකිරීම් ඉදිකොට ඇති බවයි එහි ඉංජිනේරුවන් සඳහන් කරන්නේ. තන නවීන පන්නේ තමයි මේ දුම්රිය ස්ථානේ හදලා තියෙන්නේ. මගේ ජනතාව ඉල්ලන්නේ මේක දායාදයක්ගේ සරකලා මේ පරීක්ෂාන් කර ගැනීම ඔබගේම යුතුයකමක් විදිහට කටයුතු කරන්න තමයි ඉල්ලන්නේ. මේ වෙන විට දුම්රිය හතරක් පමණ ධාවනය කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම දුම්රිය වෘත්තීය සමිතිය සමග ආවේ එයාලට තියෙන පහසුකම් මොනවද අඩුපාඩු මොනවද කියලා හොයලා බලලා මේ 8 වෙනිදාට විරුද්ධ කිරීමට පෙර සූදානමක් විදිහට තමයි මෙම දුම්රිය අද ධාවනය කිරීමට යෙදුනේ. වසවිසෙන් තොර රටක් බිහි කිරීමේ ජනාධිපතිතුමාගේ සංකල්පය අනුව පැවැත්වෙන ජාතික පොළ සහ ප්‍රදර්ශනයේ අවසන් දිනය අදයි. කොළඹ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී එය පැවැත්වෙන්නේ. වසවිසෙන් තොර ජාතික පොළ සහ ප්‍රදර්ශනය ඊයේ ආරම්භුනේ කථානායක කරු ජයසූරිය මහතාගේ ප්‍රධානත්වයෙන්. වසවිසෙන් තොර අනාගත ලෝකයක් නිර්මාණය කිරීමේ අපේක්ෂාව මල් පල ගැන්වේවයි කථානායකවරයා මෙහිදී ප්‍රාර්ථනා කළා. පූජ්‍ය අතුරලියේ රතන ස්වාමින් වහන්සේද වස විසෙන්තර රටක් බිහි කිරීම පිළිබඳ මාධ්‍ය වෙත අදහස් දක්වුවා. මම දැක්කා අපි ස්වදේශීය නිෂ්පාදන වස විසෙන්තර සමාජයක් ඇති කිරීම සඳහා උන්වහන්සේ විශාල වෙහෙසක් දැරුවා. මේවට විවිධ බාධක ඇති වෙනවා. ඒවායි මෙවිට චෝදනා එනවා අපවාදන වගේ නිදගෙන උන්වහන්සේ මේ කරන අගනා සේවය මිනිසාට හිතකර සේවයක් වශයෙන් මම දකිනවා. ඒ වගේම අපි සංසෝයන මේ තුලින් අද අපේ ගම්වල ජනතාවට යම් කිසි ජීවනෝපායක් හොඳ ජීවනෝපායක් ඇති කරන්න පුළුවන්. ඒ සමය අවස්ථාවේ මම මගේ සුභාසින්තලේ අපේ නායම් පාරණ මාසයේ මේ කටයුතු සාර්ථක කර ගන්නටත් ඒ වගේම මේ ව්‍යාපාරය තුලින් අපිට වසවිස වලින් තොර සමාජයක් මේ රටේ ඇති කියන අපි දකින සිහිනය සැබෑ වාගේ ප්‍රාර්ථනා කරනවා. राज्य प्रतिपत्ति बोर्ड वसुविशिंतर गुवितेन पत्कर गनीमे जनमतया खदीमतम अपे बलापुरत्व विस्साय विस्सवेनकोट मेक रटे प्रधान कथिकावतक करला ईलंग अवुरुदु पहतुल रट संपूर्णेम वसुविशिंतर रट बोर्ड पत्किरीमे सिहिनेय तमाय अपे सिहिनेय अभाव प्राप्त श्रीमा दिसानायक महात्म्यगे देहे पिलिबंद अवसान कटयतु अद पसुरवे सिदु किरीमट नियमिताय कृतहस्त देशपालनाज्ञेकवो अभाव प्राप्त गामिनी दिसानायक महतागे बिरदवन अभाव प्राप्त श्रीमा दिसानायक महात्मियगे देहय मेवन विट कोलब विजयराव निवसे तेंपत कर तिबेनवा अवमंगल्य पेरहर अद पस्सरु देकट निवसेन पिटत्वन अतर देहय पिलिबद अवसन कटियुदु बोरेल्ल कनत्ते दे सिदुगिरीमट नियमितायि अभाव प्राप्त श्रीमा दिसानायक महात्म्य अमात्य नवीन दिसानायक පාර්ලිමේන්තු මන්ත්‍රී මයන්ත දිසානායක යන මහත්තුරුන්ගේ මෑණියන් වනවා. ඒ මහත්මිය 1994 වසරේ පැවති ජනාධිපතිවරණයේදී එක්සත් ජාතික පක්ෂ අපේක්ෂිකාව වුණා. සිය සැමියාගේ ඝාතනයෙන් අනතුරුව බිරිඳක ලෙස දැඩි කම්පාවට පත්ව සිටියදී පවා ඇය ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණේ දිරිය කාන්තාවක ලෙසින්. උතුරු මැද පළාත් හිටපු ආණ්ඩුකාරවරයෙකු පීබී දිසානායක මහතා අභාව ප්‍රාප්ත වුණා. ඒ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අනිද්දා සිදු කිරීමට නියමිතයි. පීබී දිසානායක මහතා අභව ප්‍රාප්ත වන විට 76 වන වීහිපසු වුණා. අනුරාධපුර තලාබු ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයා ලෙස තේරීපත් වූ ඒ මහතා පසුව උතුරුමැද පළාත් සභාවේ මන්ත්‍රීවරයෙකු සහ සභාපතිවරයා ලෙසද කටයුතු කළා. 1994 වසරේදී පාර්ලිමේන්තුවට තේරීපත් වූ පීබී දිසානායක මහතා 2000 වසර වනතෙක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු සේ කටයුතු කළා. 2005 වසරේදී උතුරුමැද පළාත් ආණ්ඩුකාර ධුරයටපත් ඒ මහතා පසුගිය ජනවාරි මාසයේ දක්වා මධ්‍යම පළාත් ආණ්ඩුකාරවරයා ලෙස කටයුතු කළා.
මිය යන විට ඒ මහතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ අනුරාධපුර දිස්ත්‍රික් සංවිධායක ලෙස ක්‍රියා කළා. ඒ මහතාගේ දේහය මේ වන විට අනුරාධපුර ශ්‍රීමත් මාවත දෙවන පියවර අංක 354 දරණ නිවසේ තැන්පත් කර තිබෙනවා. දැන් පුවත් කිහිපයක් ලොහඩේ. ITNFM හෝම් ක්ලිනික් වැඩසටහන බණ්ඩාරගම මෛත්‍රී ශාලාවේදී පැවැත්වුණා. ITNFM බණ්ඩාරගම ප්‍රාදේශීය සභාව හා එක්වයි මෙය සංවිධානය කළේ. ඉදිකිරීමට යෝජිත ඉදිකරමින් පවතින සහ අඩක් නිම කර ඇති නිවාස සම්බන්ධව ජනතාවට පවතින ගැටලු වලට විසඳුම් ලබා දීම වැඩසටහනේ අරමුණයි. නාගරික සංවර්ධන අධිකාරියේ නිලධාරීන්, ඉංජිනේරුවරුන්, වාස්තු විද්‍යාඥයින් සහ ප්‍රාදේශීය සභා නිලධාරීන්ගේ සහභාගීත්වයෙන්ුයි වැඩසටහන පැවැත්වුණේ. බණ්ඩාරගම ප්‍රාදේශීය සභාවේ සභාපති දේවේන්ද්‍ර පෙරේරා මහතා ඇතුළු පිරිසක් මේ සඳහා එක්ව සිටියා. සබරගමුවේ සංචාරක කර්මාන්තයේ නගා සිටුවීම වෙනුවෙන් සාම්ප්‍රදායික නර්තනාංග යොදා ගැනීමට සබරගමුව පළාත් සභාව කටයුතු කර තිබෙනවා. ඒ වෙනුවෙන් වැඩසටහනක් කෑගල්ල පින්නවල තේමා ගම්මානයේදී පැවැත්වුණා. ඒ සබරගමුව පළාත් ආණ්ඩුකාර ධම්ම දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් සබරගමුව පළාත් සංචාරක අමාත්‍යාංශයයි මෙය සංවිධානය කර තිබුණේ. උඩ රට පහත රට සබරගමුව නර්තනාංග මෙන්ම අංගම්පුර සටන් අංගද ප්‍රදර්ශනය කෙරුණා. දෙස් විදෙස් සංචාරකයින් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ජාතික නිවාස සංවර්ධන අධිකාරියේ 40 වන සංවත්සරයේ වෙනුවෙන් සර්ව රාත්‍රික පරිත්‍රාණ ධර්මදේශනයක් කොළඹ දෙකපිහිටි එම අධිකාරියේදී පැවැත්වුණා. සේවක සුබසාධක සංගමයයි මෙය සංවිධානය කර තිබුණේ. ජාතික නිවාස සංවර්ධන අධිකාරියේ සභාපති සාගර පලන්සූරිය මහතා ඇතුළු නිලධාරීන් පිරිසක් මේ සඳහා එක්ව සිටියා. समस्त लंका सरल बैला संगमे पनस एक्वन संवत्सरे वेनुवेन वेडसटहनक पवत्वुना बैला कलाव जनगत किरीम एहि अरमुनाई सरल बैला गीत गायरेन वेडसटहन अलंकार वत्वुना समस्त लंका सरल बैला संगमे सभापति आर सुमतिपाल पेरेरा महता एतुलु पिरिसक मेम अवस्थावट सहभागी वुना वौनियाव चेंशुलान पेरपासले वार्षिक अत्कम प्रदर्शनीय पसुगेदा पवत्वुना सिंगापुरवे महाकरुणा बौद्ध संगमयाई मेय संविधान कले उतुरु पला तांडुकार आचार्य सुरेन राघवन महताद मेय नरंबीमट एक्व सिटिया पेरपासल दरुवन्गे दक्षताय गैम वेनुवेन तिलिन प्रदानय किरीमद आंडुकार वरया अतिन सिदु केरुणा वीरविल पेवति 2019 यौन पुरये यौन कुमरालेस अभिषेक लबु जनितु मधुवंत दिसानायकट ओहुगे उपन गमवन पादुक्क मीपे जनतावगेन उपहार पिदीमक सिदु केरुणा जनिदु मधुवंत यौनपुर सिट रथ पेरहरकिन ओहुगे निवस वेत कैदवागन एमट कटियुतु केरुणा प्रदेश तरुण तरुणियन नेतुलु विशाल पिरिसक ओहु पिलिगेनीम वेनुवेन मग दिपस रेस्व सिटिया මා මේ තරගාවලියට ඉදිරිපත් කරමු මගේ සහෝදරයා වගේ ඉන්න කුෂාන් අයව ඔහු තමයි මේ ප්‍රධාන ජයග්‍රහණය සඳහා මට ප්‍රධාන මාර්ගය පෙන්වලා දුන්නේ ඒ වගේම මගේ සන්රයිස් යෞවන සමාජයේ සියලුම සමාජිකයන් විශේෂයෙන්ම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අතිගරු අග්‍රාමාත්‍ර අනිල් වික්‍රමසිංහ මැතිතුමාට ජාතික තරුණ සේවා සභාවේ සභාපති ගරු එරන්ද වැලියන්ගේ මැතිතුමාටත් ස්තුතිවන්ත වෙනවා අපි වගේ තරුණයන්ට මේ වගේ වැඩසටහන් නිර්මාණය කරලා ඉදිරියට එන්න අවස්ථාව ලබා දීම ගැන දැන් ක්‍රීඩාපුවත් आसियानु गृहस्थ क्रिकेट तरंगावलियट सहभागी वन श्रीलंका गृहस्थ क्रिकेट कंडायम अद सिंगापुर बलापीटत्व किया रटवल हायक सहभागीत्वेन तरंगावलिय अनिद्दा आरंभ वीमट नियमितई श्रीलंका कंडायमे नायक लेस कटयुतु करन्ने कोलित हपु आरच्ची एक्सत अराबी एमिर राज्य इंदियाव सिंगापुर मलेशियाव सह नवसीलंते तरंगावलियट एक्वन अनेकुत रटवल वनवा श्रीलंका गृहस्थ क्रिकेट खंडायमे प्रधान पूर्ण करुलेस असेल पतिरण महता कटयुतु करनवा මෙවර ආසියානු කුසලානය අපගේ මව්බිමට ගේන්න අපිට හැකියාවක් තිබෙන බව ප්‍රකාශ කිරීම රස විශේෂ ස්තුතියක් කරන්න ඕනේ අපගේ ගරු ක්‍රීඩා මාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාට මේ යන ගමන සාර්ථක කරගන්න ලබා දුන්න සහයෝගයට කොට්ටේ ජනාධිපති විද්‍යාලය සහ කොළඹ අශෝක විද්‍යාලය අතර පැවති රන් කුසලාන එක්දින ක්‍රිකට් තරගයේ ජයග්‍රහණය කිරීමට කොළඹ අශෝක විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායම සමත් වුණා आर प्रेमदास क्रीडा पीटी प्रति तरंगे पलमीन पंदोट पारदून कोट्टे जनाधिपति विद्यालय कंडायम सीरु दिनादेवी लकुनु असु पहाक लबागत्ता पिलितुरु इनम क्रीडा कल कोलंब अशोक विद्यालय कडुलु पहाक पमनक देवी जयग्राही सीमाव पसु केरीमट समत्तुना एत समगी 19 मध्यान पुवत विकाश्य निमावट पत्वनवा पसुरु देके सिट पैन पैपुत विकाश्य बलापुरत्तु वन्न सुबदासा www.itnnews.lk